Adobe Premiere වලින් green screen remove කරමු. ඔයාලා හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා අපේ brand new Adobe Premiere episode වලට. ඉතින් අද අපි කතා කරන්නේ කොහොමද Adobe Premiere use කරලා බොහොම ලේසියෙන් green screen එක remove කරගන්නේ කියලා. වැඩි කතා නැතුව අපි යමු tutorial එකට. ඉතින් වෙනද වගේම සුපුරුදු විදිහට මම මට අවශ්‍ය විදිහේ ප්‍රොජෙක්ට් එකක් ක්‍රියේට් කරලා සීක්වෙන්ස් එකක් හදාගෙන තියෙනවා මගේ වැඩේට අවශ්‍ය වෙන විදිහට. ඉතින් ඔයාලා කැමති නම් Davinci Resolve වලින් ඇඩ්වාන්ස් විදිහට green screen remove කරන්න කොහොමද කියලා ඉගෙන ගන්න. මෙන්න මේ link එකෙන් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලන්න. ඒ වගේම මට අවශ්‍ය වීඩියෝ ක්ලිප් එක මම මගේ ප්‍රොජෙක්ට් පැනල් එකට ඉම්පෝර්ට් කරගෙන තියෙනවා. ඒ වගේම මේ ප්‍රොජෙක්ට් පැනල් එකේ තියෙන හැම වීඩියෝ ක්ලිප් එකක්ම පහළ ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකේ තියෙන Google Drive link එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ ක්ලිප් එක තමයි තෝරගන්නේ අද වැඩේට. මම මේක drag කරගෙන ඇවිල්ලා මගේ ටයිම්ලයින් එකට දාගන්නවා. මම මේ මැසේජ් එකට keep settings කියන ඔප්ෂන් එක දීලා මගේ ටයිම්ලයින් එකට මගේ footage එක import කරගන්නවා. අපි ටයිම්ලයින් එක ටිකක් zoom out කරගමු. keyboard එකේ alt key එකත් එක්ක mouse wheel එක කරකවන්න. ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති මම හදාගෙන තියෙන සීක්වෙන්ස් එකට මගේ ෆුටේජ් එකේ රෙසලූෂන් එක මැච් වෙන්නේ නැහැ. මම ඒක මැච් කරගන්න මගේ ක්ලිප් එක උඩ රයිට් ක්ලික් කරලා scale to frame size කියන ඔප්ෂන් එක දෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් අපේ ෆුටේජ් එක සීක්වෙන්ස් එකට මැච් කරගන්න. මේ විදිහට අපේ ටයිම්ලයින් එක ක්‍රියේට් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් අල්ට්‍රා කී කියන ඉෆෙක්ට් එක යූස් කරලා green screen එක remove කරගන්න. ඉතින් මම ඒකට යනවා අපේ ඉෆෙක්ට් පැනල් එකට. ඔයාලට ඉෆෙක්ට් පැනල් එක මේ කොහෙද හරි හම්බ වෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් Windows වලට යන්න. Windows වලට ගිහිල්ලා ඉෆෙක්ට් කියන ඔප්ෂන් එක enable කරගන්න. ඉතින් මම මෙතන ඉෆෙක්ට් වල තියෙන search bar එකේ ultra කියලා search කරනවා. ඉතින් ultra කියලා search කරාට පස්සේ ඔයාලට පුළුවන් keen කියන ෆයිල් එක ඇතුලේ ultra key කියන ඉෆෙක්ට් එක බලා ගන්න. මම මේ ඉෆෙක්ට් එක drag කරගෙන ඇවිල්ලා මගේ green screen footage එකට drop කරගන්න. ඉතින් මේ විදිහට effect එක දාගත්තට පස්සේ ඔයාලට පුළුවන් effect control panel එකට යන්න. effect control panel එකත් ඔයාලට මෙතනදී හම්බ වෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් Windows වලට ගිහිල්ලා effect control enable කරගන්න. ඉතින් මම මෙතනදී effect control panel එකේ තියෙන අනිත් options ටික minimize කරගන්නවා මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට බලාගන්න පුළුවන් effect control වලට ultra key කියන effect එක add වෙලා තියෙනවා. එතනදී ඔයාලට මෙන්න මෙතන තියෙන key color කියන eye picker tool එක උඩ click කරලා පුළුවන් ඔයාලට කැමති color එකක් ඔයාලගේ footage එකෙන් අයින් කරගන්න. ඉතින් මෙතනදී අපිට ඕනේ green එක අයින් කරගන්න. ඒ හින්දා මම මේ eye picker එක select කරලා මගේ footage එකට ඇවිල්ලා subject එකට ගොඩක් ආසන්නෙන් තියෙන green color එක කීබෝඩ් එකේ control key එක press කරගෙන මෙන්න මේ විදිහට එකපාරක් sample කරනවා. ඉතින් ඔයාලා දකින්න ඇති ultra key effect එකෙන් අපිට අවශ්‍ය color එක select කරමු ගමන්ම බොහොම ලේසියෙන් අපිට පුළුවන් green screen remove කරගන්න Adobe Premiere වලින්. ඉතින් අපි බලමු අපේ key එක අපිට අවශ්‍ය විදිහට fine tune කරගන්න කොහොමද කියලා ultra key වල තියෙන අනිත් options use කරලා. ඉතින් මේ fine tune එකට මම මුලින්ම කරන්නේ මගේ output එක මෙන්න මේ විදිහට alpha channel වලට change කරන එක. output එක alpha channel වලට මාරු කරගත්තට පස්සේ කළු පාට area එකෙන් අපිට පෙන්වන්නේ කොයි ටිකද අපේ scene එකෙන් අයින් වෙලා තියෙන්නේ නැත්නම් key වෙලා තියෙන්නේ කියලා. ඒ වගේම අපිට appear වෙන කොටස සුදු පාටින් අපිට පෙන්වනවා. ඉතින් මට අවශ්‍ය මේ green screen එක එහෙම නැත්නම් මේ key එක clean කරලා මගේ subject එක විතරක් සුදු පාටින් තියාගන්න. එහෙම නැත්නම් appear වෙලා පේන්න හදාගන්න. ඉතින් මම ඒකට ඉස්සෙල්ලාම කරන්නේ මෙන්න මෙතන තියෙන settings වල default කියලා තියෙන option එක මෙන්න මේ විදිහට aggressive වලට change කරන එක. ඉතින් aggressive වලට change කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ subject එක ගොඩක් sharp විදිහට key වෙලා තියෙනවා. ඒත් මෙන්න මේ edges වල තාමත් white area එකක් ඔයාලට පේනවා. මම ඊළඟට කරන්න යන්නේ matte generation කියන option වලින් මේ ඉතුරු වෙලා තියෙන සුදු පාට area එකත්
අයින් කරගන්න. ඉතින් මම මැට් ජෙනරේෂන් වෙන්න මේ විදිහට ඕපන් කරගෙන එතන තියෙන මේ ෂැඩෝස් කියන වැලියු එක ටිකක් මේ විදිහට අඩු කරනවා. ඉතින් ඔයාලට පේන්නේ නැති කෝනර්ස් වල තිබ්බ සුදු පාට ඒරියා එක සම්පූර්ණයෙන්ම අයින් වුණා ෂැඩෝස් අඩු කරගත්තට පස්සේ. ඒ වගේම මම මේ අන්තිමට තියෙන පෙඩිස්ටේල් කියන වැලියු එකක් චුට්ටක් වැඩි කරගන්නවා. මේ විදිහට මගේ සබ්ජෙක්ට් එක ඇතුලේ බ්ලැක් වෙලා තියෙන ඒරියා එක අයින් කරගන්න. මේ විදිහට හදාගත්තට පස්සේ මම මගේ අවුට්පුට් එක ආයෙත් පාරක් චේන්ජ් කරනවා කම්පොසිටිව් වලට. ඉතින් මේ වගේ වලට පුළුවන් අල්ට්‍රා කී වල තියෙන මේ ඔප්ෂන්ස් යූස් කරලා බොහොම හොඳ ඇග්‍රසිව් ග්‍රීන් ස්ක්‍රීන් රිමූව් එකක් කරගන්න. ග්‍රීන් ස්ක්‍රීන් එක මේ විදිහට රිමූව් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලා කැමති බෑග්ග්‍රවුන්ඩ් එකකට සබ්ජෙක්ට් එක ප්ලේස් කරගන්න. ඉතින් මේ විදිහට බෑග්ග්‍රවුන්ඩ් එකක් තෝරද්දි ඔයාලා ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනි. කොහොමද සබ්ජෙක්ට් එක ලයිට් අප් වෙලා තියෙන්නේ සහ බෑග්ග්‍රවුන්ඩ් එකේ ලයිට් ඩිරෙක්ෂන් එක සහ කන්ඩිෂන් එක මොන වගේද කියන එක ගැන. ඉතින් ඊළඟට අපි බලමු සබ්ජෙක්ට් එකට බෑග්ග්‍රවුන්ඩ් එකක් ප්ලේස් කරලා කොහොමද බෑග්ග්‍රවුන්ඩ් එක සහ සබ්ජෙක්ට් එක මැච් කරගන්නේ කියලා. ඉතින් මම මේ වැඩේට ඉස්සෙල්ලම මගේ ටයිම්ලයින් එකේ වීඩියෝ ට්‍රැක් එක ට්‍රැක් එකක් උඩට ගිහින් දානවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මගේ ප්‍රොජෙක්ට් පැනල් එක මම ආයෙත් ඕපන් කරලා මෙන්න මේ විදිහට මම තෝරගත්තු බෑග්ග්‍රවුන්ඩ් ෆුටේජ් එක මෙන්න මේ විදිහට ඩ්‍රැග් කරගෙන ඇවිල්ලා මගේ ග්‍රීන් ස්ක්‍රීන් කරපු ෆුටේජ් එකට යට ට්‍රැක් එකෙන් දාගන්න. ඉතින් ප්ලේස් කරපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට බොහොම මැච් වෙන විදිහේ බෑග්ග්‍රවුන්ඩ් එකක් අපේ සබ්ජෙක්ට් එකට හම්බෙලා තියෙනවා. ඉතින් මේ සබ්ජෙක්ට් ෆුටේජ් එක දිග වැඩි හින්දා මම මෙන්න මේ විදිහට ට්‍රිම් අවුට් කරගන්නවා මගේ බෑග්ග්‍රවුන්ඩ් එකට ගැලපෙන විදිහට ඩියුරේෂන් එක ඇඩ්ජස්ට් කරගන්න. මේ විදිහට බෑග්ග්‍රවුන්ඩ් එකක් දාගත්තට පස්සේ ඔයාලට පුළුවන් කලර් ග්‍රේඩින් සහ කලර් කරෙක්ෂන් යූස් කරලා බෑග්ග්‍රවුන්ඩ් එකට අපේ සබ්ජෙක්ට් එක මැච් කරගන්න. අපි බලමු කොහොමද ඒක කරන්න කියලා බොහොම ඉක්මනට. ඉතින් මම ඉස්සෙල්ලාම මගේ බෑග්ග්‍රවුන්ඩ් එකට ගැලපෙන විදිහට මගේ සබ්ජෙක්ට් එක ලයිට් අප් කරගන්නවා. මම ඒකට කරන්නේ මෙන්න මේ විදිහට මගේ ලුමෙට්‍රික් කලර් කියන පැනල් එකට යන එක. ලුමෙට්‍රික් කලර් වලට මෙතනදී හම්බෙන්නේ නැත්තම් පුරුදු විදිහටම ඔයාලට පුළුවන් Windows වලට ගිහිල්ලා ලුමෙට්‍රික් කලර් කියන පැනල් එක enable කරගන්න. ඉතින් ලුමෙට්‍රික් කලර් වල මෙන්න මේ බේසික් කරෙක්ෂන් වලට මම ඉස්සෙල්ලාම යනවා. ඉස්සෙල්ලාම ගිහිල්ලා මෙතන ලයිට් යටතේ තියෙන එක්ස්පෝෂර් එක චුට්ටක් වැඩි කරගන්නවා. මේකදී ඔයාලා සැලකිලිමත් වෙන්න ඕනි. ඔයාලා සිලෙක්ට් කරලා තියෙන්නේ මොන ෆුටේජ් එකද කියන එක ගැන. මම මෙතනදී සබ්ජෙක්ට් එක තමයි සිලෙක්ට් කරලා තියෙන්නේ. මගේ බෑග්ග්‍රවුන්ඩ් එක නෙමෙයි. සබ්ජෙක්ට් ට්‍රැක් එක සිලෙක්ට් කරලා මම මේ විදිහට එක්ස්පෝෂර් එක පොඩ්ඩක් වැඩි කරගන්නවා. ඒ වගේම මට අවශ්‍යයි මේ සබ්ජෙක්ට් එකේ සැචුරේෂන් එක ටිකක් වැඩි කරගන්න. මම මේකට මේ කලර්ස් යටතේ තියෙන සැචුරේෂන් එක මේ විදිහට පොඩ්ඩක් වැඩි කරගන්නවා. ඒ වගේම මම ඊළඟට මගේ සබ්ජෙක්ට් එකේ ටෙම්පරේචර් වැලියු එක ටිකක් අඩු කරගන්නවා බ්ලූ පැත්තට. අපි වයිට් චුට්ටක් වැඩි කරමු. බ්ලැක් එක බොහොම පොඩ්ඩක් අඩු කරගමු. කන්ට්‍රාස්ට් එක චුට්ටක් වැඩි කරගන්න පුළුවන් අපිට. මම හයිලයිට් මෙන්න මේ වගේ අලිව එක තියාගෙන ෂැඩෝ චුට්ටක් අඩු කරනවා. ටිකක් හොඳ කන්ට්‍රාස්ට් එකක් හදාගන්න. මේ විදිහට කරගත්තට පස්සේ මම ඊළඟට යන්නේ මගේ බෑග්ග්‍රවුන්ඩ් එකේ කලර් ඇඩ්ජස්ට්මන්ට් එකක් කරගන්න. මම ඒකට මගේ බෑග්ග්‍රවුන්ඩ් ට්‍රැක් එක සිලෙක්ට් කරනවා. බෑග්ග්‍රවුන්ඩ් ට්‍රැක් එක සිලෙක්ට් කරලා බෑග්ග්‍රවුන්ඩ් එකේ සැචුරේෂන් එක මෙන්න මේ විදිහට ටිකක් වැඩි කරගන්න. ඒ වගේම බෑග්ග්‍රවුන්ඩ් එකේ කූල් ලුක් එකක් ගන්න මම ටෙම්පරේචර් එක චුට්ටක් අඩු කරනවා. අපි හයිලයිට් පොඩ්ඩක් අඩු කරගමු. ෂැඩෝස් මෙන්න මේ විදිහට බොහොම ටිකක් වැඩි කරමු. මේ විදිහට බෑග්ග්‍රවුන්ඩ් එකේ සහ අපේ සබ්ජෙක්ට් එකේ කලර් කරෙක්ෂන් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් කලර් ග්‍රේඩින් ඒ වගේම ඉෆෙක්ට් යූස් කරලා අපේ වීඩියෝ ක්ලිප් එක තව දුරටත් රියලිස්ටික් ගතියක් ගන්න. මම ඒ වැඩේට ඉස්සෙල්ලාම කරන්නේ ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එකක් මගේ වීඩියෝ ට්‍රැක් දෙකටම උඩින් ප්ලේස් කරන එක. මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එකේ ඩියුරේෂන් එක මම මේ විදිහට වැඩි කරගන්නවා. ඊට පස්සේ ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එක සිලෙක්ට් කරලා මම මෙන්න මේ විදිහට බොහොම චුට්ටක් එක්ස්පෝෂර් ලෙවල් එක වැඩි කරනවා. ඕවරෝල් සැචුරේෂන් එක චුට්ටක් වැඩි කරගමු.
highlight මේ විදිහට අඩු කරන ගම shadows පොඩ්ඩක් මම වැඩි කරනවා. ඊට පස්සේ මම යනවා මෙන්න මෙතන තියෙන creative කියන options ටිකට creative වලට ගිහිල්ලා මෙතන Premiere වලින් default දීලා තියෙන look එකක් use කරලා මම අපේ scene එක match කරගන්නවා. මම මෙන්න මේ විදිහට look එකක් තෝරලා දීලා මේකේ intensity එක ටිකක් අඩු කරගන්නවා. ඒ වගේම මම ඊළඟට යනවා vignette කියන option එකට. vignette වලට ගිහිල්ලා මෙතන amount එක ටිකක් වැඩි කරලා මම මේ corners වලට පුංචි dark ගතියක් add කරගන්නවා මගේ subject එක හොඳට focus වෙලා පේන විදිහට. මේක විදිහට vignette එක on off කරලා බලද්දි ඔයාලට පුළුවන් කොච්චර ලොකු වෙනසක් වෙලා තියෙනවද කියලා බලා ගන්න. ඉතින් color correction වලින් පස්සේ මම යන්නේ අපේ background එක ටිකක් blur කරලා subject එකට තව ටිකක් හොඳ focus එකක් හදාගන්න. මම මේකට මගේ background layer එක select කරලා effect වලට යනවා. effect වල මම search කරනවා blur කියලා. blur වල මෙන්න මෙතන තියෙන Gaussian blur කියන effect එක මම මගේ background එකට add කරගන්නවා. ඊට පස්සේ effect control වලින් මෙන්න මෙතන Gaussian blur වල තියෙන blurriness value එක ටිකක් වැඩි කරනවා. මම හිතනවා 11ක් වගේ ප්‍රමාණවත්. අපි බලමු effect එක on off කරලා මොන වගේ වෙනසක්ද අපිට වෙලා තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ වගේ ටෙක්නික් use කරලා අපිට පුළුවන් මෙන්න මේ වගේ final output එකක් හදාගන්න. ඉතින් අද අපි කතා කරේ Adobe Premiere use කරලා කොහොමද green screen keen effect එකක් හදාගන්න කියලා. අද ටියුටෝරියල් එකනොත් ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම bell icon එකත් click කරගන්න අපේ notification ඔයාලගේ ළඟටම ගියොත්. ඒ වගේම අපේ social media වල follow කරන්න අමතක කරන්න එපා. මේ වගේම අලුත් දෙයකින් අපි ආයෙත් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.